ආයුබෝවන් මම චරිත උදාර. ඉතින් ආදරෙන් පිළිගන්නවා මගේ විල්දාරා කියන YouTube channel එකට. ඉතින් මං අද ඔයාලට පෙන්වන්නේ මේ පාක් සයිඩ් ලගේ ඇක්ෂන් කැමරා එකක්. ඉතින් මේක මෝටර් කාර්මික අංශය තමයි ගොඩක් පාවිච්චි කරන්නේ. නමුත් මම මේක වයිල්ඩ් ලයිෆ් පැත්තට කොහොමද යූස් කරන්නේ කියලා තමයි මං try කරන්නේ. මං ඔයාලට ඒක අද පෙන්වන්නම්. මේකේ ලස්සන සම්පූර්ණ වීඩියෝ එකක් ඔයාලට මං ඉස්සරහට අරන් එන්නම්. ඉතින් එතකන් මේ ගැජට් එක මොකද්ද කියලා ඔයාලට පෙන්වන්නම්. ඉතින් මේකේ බොහොම වටින වැඩ ටිකක් කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි කැමරා එක. මේක අඟල් 3.4 ඩිස්ප්ලේ එකක් තියෙනවා. වීඩියෝ කරන්න පුළුවන්, ෆොටෝස් ගන්න පුළුවන්, ලයිට් තියෙනවා, ගොඩක් වැඩ ටිකක් කරගන්න පුළුවන්. ඉතින් මේ ගැන බොහොම කැමැත්තෙන් ඉන්න කෙනෙක් නම් ඔයා මට මැසේජ් එකක් දාන්න. එතකොට මම සම්පූර්ණ විස්තරය ඔයාලට කියන්නම්. ඉතින් මේක මීටරයක් දිග කේබල් එකක් ඉස්සරහින් තමයි කැමරාව තියෙන්නේ. ඉතින් අපිට මේක වතුරේ බෙනයක් ඇතුලේ, ඒ වගේම භූගතව තියෙන ඕනම දෙයක් නිරීක්ෂණය කරන්න සහ මේකේ හරහා අපිට දෙයක් ගන්නත් පුළුවන්. ඉතින් බොහොම වටින ගැජට් එකක්. ඉතින් ඉදිරියේදී ඔයාලා කැමති නම් මට මැසේජ් එකක් දාන්න. කැමති අය මං ඔයාලට මේකේ සම්පූර්ණ වීඩියෝස් ටික මම ගන්නවත් ඔයාලට පෙන්නන්නම්. ඉතින් හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මගේ YouTube channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. මේ වගේ ගැජට් වලින් ගෙන ලස්සන වීඩියෝ ඔයාලට ඉදිරියට අරගෙන එන්නම්. එහෙනම් හැමෝටම සුබම සුබ දවසක්.